සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් videographer වලට photographer වලට වෙන්නුණු ලස්සන පාරාදීසයක් කියලා මම හිතනවා මගේ මේ YouTube channel එක. ඉතින් media track YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි අද කරන්න යන්නේ travel video කරන ඔයාලට වගේම cinematic videos වලට කැමති ඔයාලට cinematic video එකක් කරද්දි travel video එකක් කරද්දි naturallyම transition ටිකක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් video එකක ලස්සන එන්න video එක තුලින්ම video transition item ගන්න කොහොමද කියලා අපි කියන්නේ ඔයාලට. අපි අද video transition item පහක් ගැන කියන්න යනවා. ඉතින් video transition style පහත් එක්ක ඔයාලට ලස්සන video එකක් හදා ගන්න පුළුවන් මේක මම හිතනවා. ඉතින් මම මේකට තොරගත්තේ වැවක් ගාව ලස්සන තැනක්. ඉතින් travel video කරන්න හිතන් ඉන්නේ ඔයාලට travel එකක් ගියාම ලස්සන මතක තියාගන්න කැමති ඔයාලට. ඉතින් video එකදී ලස්සනට transition එකතු කරලා video එකක් හදා ගන්න ඔයාලා ගොඩක් කැමති ඇති. ඉතින් ඒකට transition style පහක් එක්ක ලස්සන video එකක් ගන්න කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් අපි video එකට ඉතින් ඔන්නෝම අපි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් travel video එකක් කරද්දි normal video එකක් කරද්දි music video එකක් එහෙම කරද්දි transition එකක් ගන්න කොහොමද කියලා අපි මේ වීඩියෝ එකෙන් ගෙනාවා. ඉතින් මේ transition එකතු කරලා ලස්සන වීඩියෝ එකක් හදලා ඔයා YouTube channel එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා video copy කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඔයා මොනසේ සිටියා නැත්නම් ඔයා trip එකක් ගියාම ඔයාලට පොඩි මතකයක් තියාගන්න වීඩියෝ එකක් ගන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් ඒ පොඩි ලස්සන වීඩියෝ එක හදාගන්න අපේ මේ චූටි වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්නද කියලා මම හිතනවා. ඉතින් අපේ YouTube channel එකෙන් අපි ඉස්සරහට මේ වගේ වීඩියෝස් ගොඩක් ගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ආසයි ඔයාලගේ YouTube channel එකේ හැරි ඔයාලගේ Instagram page එකේ හැරි ඔයාලගේ TikTok account එකේ හැරි ඔයාලා කරන වීඩියෝ එක ලස්සනට කරලා ඉතින් මේ transition එකතු කරලා ඔයාලා try කරන්න ඔයාලගේ වීඩියෝ එක ලස්සන කරගන්න. ඉතින් ඒ වගේම අපේ channel එකත් එක්ක හැමදාම එකතු වෙන්න පුළුවන් නම් මේ වීඩියෝ එක share කරන්න. ඔයාලගේ යාළුවන්ට share කරලා ඉතින් අපිත් එක්ක හැමදාම එකතු වෙලා ඉන්න ලස්සන photography videos ලස්සන videography එක්ක අලුත් ideas එක්ක අපි ඉස්සරහට ලස්සන ගමනක් යමු. මේ transition එකතු කරලා ලස්සන වීඩියෝ එකක් කරලා ඔයාලා සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ජය වේවා. මම ගිහිල්ලා එන්නම්. මම ප්‍රභාත් media tech YouTube channel එක. Hold me close till I get up. Time is barely on our side. I don't wanna waste what's left. The storms we chase are leading us, and love is all we'll ever trust. Yeah, no, I don't wanna waste what's left. And on we'll go, through the wastelands, through the highways, till my shadow turns to sun rays. And on we'll go, through the wastelands, through the highways.